I dance, make it hurt. අපි යන්නේ කොළඹ රමාඩා හොටෙල් එකේ හයි ටී එක try කරන්න. අපි හයි ටී එකට එද්දි අනිවාර්යයෙන්ම කලින් කෝල් කරලා රිසර්වේෂන් එකක් දාලා තමයි එන්න ඕන. අපි ඇවිත් මුලින්ම හොටෙල් එකේ රිසෙප්ෂන් එකත් එක්ක අපේ රිසර්වේෂන් එක චෙක් කරගන්න ඕන. එතෙන්දී යාළුවා අපිට වෙන් කරලා තියෙන සිටින් ඒරියා එක පෙන්නනවා. මේ හයි ටී එක සර්ව් කරන්නේ හවස 3 ඉඳන් 6 වෙනකම් සිකුරාදා සෙනසුරාදා ඉරිදා සහ පොය දවස් වලට හොටෙල් එකේ ලොබි එකේ. මෙතන බෙවරේජ් අයිටම්ස් විදියට තිබුණේ මික්ස් ෆෘට්, ෂවර් ෂොප්, ස්ට්‍රෝබෙරි ජූසස්. ඒ වගේම අයිස් කොෆි එකකුත් තිබුණා. ලයිව් ස්ටේෂන් එකේ අපිට ලයිම් අයිස් ටී එකක් තමයි තිබුණේ. ඊට අමතරව ටී ඇන් කොෆි තිබුණා. ස්ටාර්ටර් විදියට අපිට චිකන් සෑන්ඩ්විච්, වෙජි සෑන්ඩ්විච්, සැල්මන් රෝල්, බීෆ් ටාට්, එග් කැනපි වගේ ගොඩාක් ಜಾති තියෙනවා try කරන්න. හොට් සෙක්ෂන් එකේ අපිට මිනි පිට්සා, මිනි බර්ගර්, සමෝසා, ස්ප්‍රින්ග් රෝල් වගේ තවත් ලොකු වෙරයිටි එකක් තියෙනවා. ඇත්තට මේ ඔක්කොම වගේ ගොඩාක් රසයි.
කලර්ෆුල්ම ඒ වගේම රසවත්ම සෙක්ෂන් එක තමයි ස්වීට් අයිටම්ස්. එතන අපිට hot chocolate pudding, fruit tart, cheese cake, strawberry cake, chocolate mousse, chocolate brownies වගේ જાති try කරන්න පුළුවන්. මේ දවස්වල මේ හයි ටී එකේ රේට් එක යන්නේ එක්කෙනෙකුට 3400යි ටැක්සස් උත් එකතුවම. ඒ කියන්නේ net per person 3400යි. ඒ වගේම ඔයාලා බබාලා වෙක්කන් එනවා නම් අවුරුදු 6 ඉඳන් 12 වෙනකන් half prices යන්නේ. අවුරුදු 6ට අඩු නම් free of charge. ඉතින් ඔයාලත් මේ හයි ටී එක try කරලා බලන්න. හොටෙල් එකේ location, contact numbers අපි description box එකේ දාලා තියෙනවා. galadari hotel එකේ high tea buffet වීඩියෝ එකේ link එකත් අපි description box එකේ දාලා තියෙනවා. ඒ වීඩියෝ එකත් බලන්න. ඒ වගේම තමයි ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරගෙනම යන්න.